ජයග්‍රාහී දවසක් වේවා ඔයාලා සියලු දෙනාටම. 2024 අලුත් අවුරුද්දත් ළඟ එනවා. ඔයාලා හැමෝටම 2024 අවුරුද්ද ගැන ගොඩාක් බලාපොරොත්තු ඇති. අලුතින් කරන්න ඉන්න දේවල්, හැමදාම කරන දේවල්, ඒ වගේම 2023 අවුරුද්දේ කරලා ඉවර කරගන්න බැරි වුණ දේවල්, කරන්න පටන් ගන්නවත් බැරි වුණ දේවල්, මේ වගේ ගොඩාක් දේවල් වලින් අපේ ඔළුව පිරීලා තියෙනවා. එහෙම නේද? ඉතින් මේ ඔළුවේ පිරීලා තියෙන දේවල් ටික අපි පොඩ්ඩක් පිළිවෙලට සකස් කරගනිමු. ඔයා කැමතිද? එහෙම සකස් කරගෙන ඔයාගේ ඔළුවේ තියෙන බර, පැටලිලි සහගත බව පොඩ්ඩක් අඩු කරගන්න. එහෙනම් අපි 2024 අවුරුද්ද හරියට ප්ලෑන් කරලා මේ බර අඩු කරගනිමු. මං අද ලෑස්ති වෙන්නේ 2024 අවුරුද්ද ඉෆෙක්ටිව් විදිහට ප්ලෑන් කරගන්න වැදගත් වෙන බුලට් ජර්නල් එකක් හරියට ප්ලෑන් කරගන්න විදිය ගැන අයිඩියාස් ටිකක් ඔයාලත් එක්ක බෙදා ගන්න. බුලට් ජර්නල් එකක් කියන්නේ මොකක්ද කියලා කවුරු හරි අහුවොත් මං එයාට දෙන සරලම උත්තරේ තමයි බුලට් ජර්නල් එකක් කියන්නේ ඩයරි එකක customized and upgraded version එකක්. වැඩි කතා ඕනේ නෑ. දැන් ඉතින් අපි යමුද මගේ 2024 බුලට් ජර්නල් සෙටප් එක බලන්න. බුලට් ජර්නල් එකක් හදද්දී මුලින්ම අපි ඒකට ගැලපෙන පොතක් තෝරගන්න ඕනේ. ඒක තෝරගැනීමේ නිදහස සම්පූර්ණයෙන්ම තියෙන්නේ වාට. ඒක අපිට normal exercise book එකකින් උනත් හදාගන්න පුළුවන්. ඔයාට තියෙන කාලය, ඔයාට තියෙන මුදල, ඔයාට තියෙන කැමැත්ත අනුව ඒක තෝරා ගැනීමේ නිදහස ඔයාට තියෙනවා. ඔයා මොන જાතියේ පොතක් සිලෙක්ට් කරගත්තත් බුලට් ජර්නල් එකේ ඉෆෙක්ටිව්නස් එක සම්පූර්ණයෙන්ම තීරණය වෙන්නේ ඔයාගේ ක්‍රියේටිවිටි ලෙවල් එක අනුව. මොකද්ද මේ ක්‍රියේටිවිටි ලෙවල් එක? ඒ කියන්නේ බුලට් ජර්නල් එකේ සෙටප් එක ක්‍රියේටිව් විදිහට ප්ලෑන් කරගන්න වැඩි ඔයාගේ අතේ තමයි තියෙන්නේ. දැන් අපි බලමු මම මගේ බුලට් ජර්නල් සෙටප් එක කොහොමද ප්ලෑන් කරගත්තේ කියලා. ඔන්න ඉතින් මමත් කියුට් නෝට්බුක් එකක් සිලෙක්ට් කරගත්තා මගේ බුලට් ජර්නල් එක හදන්න. Hey, hello 2024. මේ තමයි මගේ බුලට් ජර්නල් එකේ ෆර්ස්ට් පේජ් එක. අවුරුද්දක් අලුතින් පටන් ගනිද්දි අපි අලුත් කැලෙන්ඩර් එකක් ගේනවනේ ගෙදෙට්ට. ඒ වගේ තමයි බුලට් ජර්නල් එකේ ෆර්ස්ට් පේජ් එක මම ඩිසයින් කරගත්තේ 2024 වල කැලෙන්ඩර් එකකින්. මේ වගේ print out එකක් ගන්න හැකියාවක් නැත්නම් ඕගොල්ලන්ට පුළුවන් ඔයාගේ අතින්ම කැලෙන්ඩර් එක ඩ්‍රාෆ්ට් කරගෙන කැලෙන්ඩර් එක ලියලා ලස්සනට ඩිසයින් කරගන්න. මම මුලින්වත් කිව්වනේ මේ බුලට් ජර්නල් එක අපේ ක්‍රියේටිවිටි ලෙවල් එක අනුව අපිට හැකියාව තියෙනවා අපි කැමති විදිහට ඩිසයින් කරගන්න. ඊළඟට යමු අපි next page එකට. මේ page එකේ මම දාලා තියෙන්නේ index කියලා. ඒ කියන්නේ පොතක පටුන වගේ බුලට් ජර්නල් එකේ තියෙන content එක මම මෙතන summarize කරලා ඇතුළත් කරන්න බලාපොරොත්තු වෙනවා. මම මගේ බුලට් ජර්නල් එක කොටස් කිහිපයකින් පවත්වගෙන යන්න බලාපොරොත්තු වෙනවා. ඒ ගැන මම තව ටිකකින් විස්තර කරන්න. next page. මේ page එකේ මම ඇතුළත් කරන්න හිතාගෙන ඉන්නේ 2024 වල මම achieve කරගන්න ඉන්න goals. මේකෙදි මම පොඩි විශේෂත්වයක් කරන්න හිතුවා මේ අවුරුද්දේ. 2024 නේ මේ new year එක. ඉතින් මම හිතුවා මම 2024 වල achieve කරගන්න ඉන්න goals 24ක් මේ page එකට ඇතුළත් කරනවා කියලා. ඊට කලින් අපිට තියෙනවා පොඩි කටු වැඩක් කරන්න. කටු වැඩක්? ඒ මොකද්ද? ඒ තමයි කොලයක් අරගෙන මුලින්ම අපි ලියා ගන්න ඕනේ අපේ හිත ඇතුලේ හිර වෙලා තෙරපිලා තියෙන 2024 අවුරුද්දේ කරගන්න තියෙන දේවල්. ඒ කියන්නේ අපේ goals 24ක් හිතට එන පිළිවෙලට අනුව හිතේ තියෙන විදිහට ලිස්ට් එකක් හදාගන්න.
ඊට පස්සේ ඒ ලිස්ට් එක හොඳට කියවන්න. කියවලා ඒකේ තියෙන goals ඔයාට achieve කරගන්න ඕන පිළිවෙල අනුව ප්‍රමුඛතාවය අනුව ඒ ලිස්ට් එක රීऑඩර් කරගන්න. රීऑඩර් කරගෙන මුලින්ම ඔයාට 2024 වල achieve කරගන්න ඕන main goal එක. ඊට පස්සේ second goal එක. ඔය විදිහට goals 24 ඔයා ලිස්ට් කරගෙන ඊට පස්සේ ඔයා ඒක මේ page එකට ගන්න ඕනේ. ඊට පස්සේ ඔයාට හොඳ විෂන් එකක් තියෙනවා 2024 ස්ටාර්ට් කරන්න. ඊළඟට මම ගත්තේ මුළු ඉයර් එකේම පොඩි සමරි එකක්. ඒකට මම මේ වගේ pages 3ක් අරගත්තා. එක page එකකට මාස 4 බැගින් වෙන විදිහට pages 3ට මාස 12 බෙදාගත්තා. මේකෙදි මම ඇතුළත් කරන්න හිතාගෙන ඉන්නේ ඒ මාසේ මම කරන්න හිතාන් ඉන්න දේවල්, achieve කරගන්න හිතාන් ඉන්න goals වල පොඩි summary එකක්. ගොඩක් විස්තර නැතුව bullets දාලා ලියන්න පුළුවන් විදිහේ පොඩි summary එකක් මම ඒකට ඇතුළත් කරනවා. Do not wait until the conditions are perfect to begin. Beginning makes the condition perfect. So, let's start. ඊළඟට මම විශේෂ page එකක් හදාගත්තා. ඒ තමයි අපි ආදරය කරන අයගේ, අපිට ආදරය කරන අයගේ birthdays. අපිට ගොඩක් වෙලාවට birthdays අමතක වෙනවා නේද? හැබැයි අපේ birthday එකට කවුරු හරි wish කරාම අපිට කොච්චර සතුටක් දැනෙනවද? FB wall එකේ අපිට කවුරු හරි wish කරලා දාලා තියෙනවනම්, අපිට කවුරු හරි wish කරලා call එකක් දෙනවනම්, wish කරලා message එකක් දාලා තියෙනවනම් අපිට කොච්චර සතුටක් දැනෙනවද? ඒ අපිට අපේ ළඟම ඉන්න සමහරුන්ගේ birthdays අපේ කාර්ය බහුලත්වයත් එක්ක අමතක වෙන අවස්ථා තියෙනව නේද? කාටවත් නැහැ කියන්න බෑ. සමහර වෙලාවට අපිට දවසක් දෙකක් පහුවෙලා මතක් වෙලා එකපාරටම happy belated birthday කියලා wish එකක් දෙනවා. එහෙම වෙන්නේ නැතුව අදාළ කෙනාගේ birthday එක දවසටම එයාට wish කරන්න තිබුණා නම් අපිට දැනෙනවා වගේම සතුටක් එයාටත් දැනේ. ඉතින් අන්න ඒ දේ නිසා මම හදාගත්තා birthday calendar එකක්. ඒක වාට මාස 12 අනුව ඒ මාසේ birthdays තියෙන අයගේ names birthday එකත් එක්ක මේකේ ලස්සනට පිළිවෙලට arrange කරගන්න පුළුවන්. දැන් මම කතා කරන්න යන්නේ මගේ bullet journal එකේ content එක ගැන. මම bullet journal එක හදද්දී මටම customized වෙච්ච විදිහකට තමයි ඒක හැදුවේ. ඒ කියන්නේ සම්මත ක්‍රමයට වඩා පොඩි වෙනස්කම් ටිකක් කළා. මම මගේ bullet journal එක ප්‍රධාන කොටස් 5ක් යටතේ තමයි හැදුවේ. ඒ කොටස් 5 මම තීරණය කරගත්තේ මට ආවේනික වෙච්ච මගේ lifestyle එක අනුව. ඉතින් ඔයත් මම ගත්ත විදිහටම content එක හදාගන්න ඕනේ කියලා නියමයක් නැහැ. ඔයාට ඔයාගේ lifestyle එක අනුව ඔයාටම customized වෙච්ච විදිහකට මේ bullet journal එකේ content එක හදාගන්න පුළුවන්. ඉතින් මම කොටස් 5ක් යටතේ මගේ bullet journal එක හැදුවා. පළවෙනි කොටසේ මම include කරේ මගේ financial activities ටික. ගෙදරට හදාගත්ත budget එකක්. ඒ වගේම savings record කරන්න පොඩි savings recording sheet වගේක්. ඒ වගේ දේවල් include කරා මම පළවෙනි කොටසට. ඒ වගේම දෙවෙනි කොටසට මම include කරේ health, fitness and beauty. ඒකෙදි මගේ සෞඛ්‍යමය, ඒ වගේම beauty එක ගැන හිතද්දි කරන්න ඕන activities, ඒ වගේම fitness. ඔන්න ඔය කියන කාරණා තුනට අදාළ සේරම targets, goals, activities, ඒ වගේ දේවල් include කළා මම දෙවැනි කොටස හදාගත්තා. තුන්වැනි කොටසට මම include කරේ education and profession. ඔයා ඉගෙන ගන්න කෙනෙක් නම් ඔයාට ඔයාගේ education සම්බන්ධ දේවල් විතරක් එකට include කරන්න පුළුවන්.
මම ජොබ් එකකුත් කරන ගමන් එඩියුකේෂන් පැත්තත් ටච් කරන කෙනෙක්. ඒ නිසා මම මගේ එඩියුකේෂන් ඇන්ඩ් ප්‍රොෆෙෂන් කියන කොටස් දෙකම එක කොටසකට අරගෙන මගේ බුලට් ජර්නල් එකේ ඊළඟ කොටස හදාගත්තා. ඇත්තටම මේක චැප්ටර් එකක් වගේ කිව්වොත් මං හිතන්නේ මන් නිවැරදි. ඊළඟ එක home sweet home. කියන්නේ මගේ ගෙදර ඇක්ටිවිටීස්, ක්ලීන් කරන දේවල්, මීල් ප්ලෑන්ස්, ෆැමිලි එකේ අයත් එක්ක ගත කරන කාලය, ට්‍රැවල් කරන දේවල්, ලෙෂර් ටයිම් එකට කරන දේවල්, අලුත් කෑම අත්හදා බලන දේවල්, ප්ලේ කරනවා නම් ප්ලේ කරන දේවල්, ඒ වගේ දේවල් ඔක්කොම මම home sweet home කියන chapter එකට include කරලා තියෙනවා. last chapter එක විදිහට මම ගත්තේ thank you word. ඒ කියන්නේ මගේ gratitude journal එක. ඇත්තටම කිව්වොත් මේක bullet journal එක ඇතුලේ තියෙන තව sub journal එකක්. gratitude journal එක මම වෙන් කරගත්තේ ඒ දවසේ විශ්වයට ස්තුතිවන්ත වෙන්න. ඒ දවසේ මට ලැබුණු යහපත් දේවල් සිහිපත් කරලා ඒවා ලියලා ඒ දේවල් වෙනුවෙන් විශ්වයට ස්තුතිවන්ත වෙන්න තමයි මං මගේ last chapter එක වෙන් කරේ. මගේ පළවෙනි chapters 3 කොහොමද මම setup කරලා තියෙන්නේ කියලා මං ඔයාලට ඊළඟ වීඩියෝ එකෙන් අරගෙන එනවා. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙනකම් ඔයාලා හැමෝටම සුබ